ඔබතුමාට පටන් ගත්ත තනින් ඉස්සරහට කියන හොඳයි මගේ සෑහෙන සුද්ධ වුණා එතන මේ අර ඔයා ලස්සනට කියලා දුන්නා මට අර මම දැන් පොඩි නෝට් එකක් වඩේ මට තේරුම් විදියට උච්ඡේදය කියන එක නැති ස්වභාවය දන්නම ස්වභාවය කිසිම දෙයක් ගැන කිසිම දැනීමක් නැති ස්වභාවය උච්ඡේදය නමුත් ලෝකයේ උච්ඡේදය කියලා කියන්නේ මේ දැන් ඔය භාවනා කළා සමතේ වඩලා මේ කිසිම දෙයක් නොතේරෙන තැන එතන තියෙන්නේ උච්ඡේද සාස්වතයක් ඒකත් සාස්වතයක් ඒ කියන්නේ ඒක සාස්වතයක් අන්නරි මේ ලෝකේ ඉඳගෙන එයා භාවනා කළා එයා යනවා මහා තලවලට ගිහිල්ලා කිසිම දෙයක් ලැබෙන්නේ එයා හිතනවා එතන තමයි මේ නිවන කියලා ඒකත් සාස්වතයක් ඒක සාස්වතයක් ඒක අඳුරන්නේ නැති නිසාමයි එතෙන්ට යන්නේ අන්න හරි ඒකනේ දැන් උද්දකරාපුත්තලා ඔය ආලාර කාලාවල අසිත මේ කට්ටිය හිතන්නේ නිවන කියලා නේ ඒගොල්ලෝ මේ නිවනට පත් වුණා කියලා හිතන් හිටියේ නේ බුදුහාමුදුර ඒක දැක්කම නිවනක් නෙමෙයි කියලා ඔව් ඔයා මට උතරින් ඉස්සරහට රංජන මට දැන් එතෙන්ට සුද්ධ වුණා හොඳට මට ඒක හොඳටම තේරුණා මේ දැන් ඔයා හිතන්නේ සම්මා දිට්ඨියට එනවා නේද අපි තුමු දැන් සම්මා දිට්ඨියටපත් වීම මට උදව් කරන්න උතරින් ඉස්සරහට මොකද්ද මම තව සුද්ධ කරගන්න ඕනේ මෙහෙමයි දැන් ඔතන සුද්ධ කරන්නේ කියන්නේ දැන් මෙහෙම ඔතන දැකිනව මිසක් ඔතන ඇත්තටම දකින්න වෙන්නේ ඔතන ඔය ස්වභාවය නොදන්න කමින් තමයි අපිට තියනවා නැහැ කියලා අන්ත දෙකක් ගොඩ නැගෙන්නේ. ඔව්. දැන් උදාහරණයකට හිතන්න නිින්ද කියන ස්වභාවයේදී අපිට තියනවද නැද්ද කියන කතාවක් දෙන්නේ නැහැ. හරි. වෙනීම තියනවා කියලා හිතෙන්නේ නැහැ. වෙනීම නැහැ කියලා හිතෙන්නේ නැහැ. හැබැයි ඒක නිසාම තමයි අපි ඒක නොදන්න කම තමයි අපි නැගිටලා කියන්නේ දැන් නැගිටලා ඉන්නේ කලින් නිදාගත්තත්. ඔව්. හරි. ඔව්. ඇත්තටම නිින්ද කියන එක කවදාවත් හම්බ වෙන්නේ නැති එක. ඔව්. ඒ කියන්නේ නිින්ද ඇති බවින්වත් නැති බවින්වත් නිින්ද කියන්නේ නොලැබීම. ඔව්. නොලැබීමක් කියලාවත් කියන්න බෑ වැරදි. ඔව්. වචනයක්වත් යෙදීමම වැරදි. මොකද මේ උච්ඡේදයේ කියන්න ගියපු ගමන් ඒක සාස්වතයක් වෙනව කියනකොට. වචනෙන් කියන්නේ වචන නෑ. වචන නැතිව ගොනු වෙනවනේ. එතන ගොළු වෙනවා. ඔව් වචනෙන් කියන්න බෑ. අන්නේ කියන්න බැරි බව ඒ ස්වභාවය නොදන්න කමටම තමයි අපි මේ ඇත නැත කියලා දෙකක් ගැන කතා කරන්නේ. හරියට හරි. ඒක නොදන්න කමින්මයි මේ අන්ත දෙක හම්බ වෙන්නේ. ඒ කියන්නේ එකමාන්තයක්වත් ගොඩ නැගෙන්නේ නැති ස්වභාවයක කියනම නැහැ කියලා දෙයක් හම්බ වෙන්නේ නොදන්න කම. ඔව්. ඔව් එතකොට මොකද නොදන්න කමද මේ ඒ කියන්නේ උච්ඡේදය හම්බ වෙලා නැති බව අපි දන්නේ නැහැ. ඒ කියන්නේ නැති බව කියන එකක් අපි අත්දැකලා නැහැ කවදාවත්. ඔව් ඒ කියන්නේ නිින්ද නැති බවක් අපි කවදාවත් අත්දැකලා නැහැ. මොකද නිින්දෙදි දන්නවද නිදා ගන්නකොට දන්නවද දැන් නිින්ද තියෙනවා කියලාවත් නිින්ද නැහැ කියලාවත් ඒකම දන්නේ නැහැ. දන්නේ නැහැනේ. එතකොට ඒ කියන්නේ දැනගන්නව බැරි එකක් තමයි නිින්ද කියන්නේ. ඔව් ඒක දැනගන්නව නම් දැනගන්න ප්‍රඥාවෙන් දෙය කියන්නේ දැන් ඔය කියන තර දැනගන්න ඕනේ ප්‍රඥාවෙන් එහෙනන්නේ දැනගන්න බෑනේ. ඔව් ඒක දැනගන්න බෑ. ඒ කියන්නේ විඥානයකට ගෝචර නැහැ. නෑ. ඒ කියන්නේ ඒකම තමයි ප්‍රඥාව. විඥානයට ගෝචර නොවන ස්වභාවයක් නම් ඒක ප්‍රඥාවකට තමයි අහුවෙන්නේ. ඒක එක මොහොතක දකින්න එකක්ද නැත්නම් මේ හිතලා දිනු කරලා ලබන එකක්ද? නෑ මෙන්න මේ වගේ ඒක මොහොතක ඒක මේ ස්වභාවය දැක්කම දැන් අපිට අපි 100 කියලා දෙකක් තියෙනවනේ මෙන්න මේ වගේ. ඔව්. දැන් හුස්ම ගන්නකොට අපි 100න් හුස්ම ගන්නවා කියන්නේ හුස්ම ගැන හොඳට බලනකොට අපිට හුස්ම ගන්න බව තේරෙනවා. ඔව්. සමහර වෙලාවට හුස්ම ගන්න බව තේරෙන්නේ නැහැ. අපි දන්නේ නැහැ හුස්ම ගත්තද නැද්ද කියලා දන්නේ. ඔව්. දැන් මම මේ වෙලාව හුස්ම ගන්න අවුත් ගන්නවද නැද්ද කියලා දැන් හුස්ම ගන්න බව තේරෙනවනේ. ඔව් හිතලානේ ගන්නේ. හිතනවනේ ගන්නේ. හිතනවනේ කියන්නේ. ඔව්. ඊට කලින් මම කියන්න කලින් හුස්ම ගන්න බවක්වත් නොගන්න බවක්වත් දෙකම තියුන්නේ නැහැ. නෑ හිතුවත් නෑනේ මම හිතුවත් නෑ. ඒක වුණා. ඊට වෙන්නේ නැති මම දන්නේ නෑ. ඒක වෙන්නේ නැති මම දන්නේ නෑ. ඒක වුණානේ. නැත්තම් මැරෙන්න එපා. නේද? ඒක තමයි දන්නේ. උනානේ නැද්ද කියලාවත් දන්නේ. ඔව්. හරියට ওই ස්වභාවය තමයි අර ගහ වගේ. ඔව්. ගහ කාබන් ඩයොක්සයිඩ් ගත්තද දන්නේ නැහැ. ඔක්සිජන් පිට කරාද දන්නේ. ඔව්. ඒ වගේනේ. හරි. ඒක අදාළ නැහැ.
අපි බලන්න එහෙම අදාළ නැති එකක් ඒක අපිට අදාළ නැහැ ඒක මේ හරිද? ඔව්. හැබැයි ඒ අදාළ නැති එකකින් තමයි අපි ජීවත් වෙනවා කියලා හිතන්නේ. හරි හරි. දැන් ගහට පවතින ගහට ගහේ පැවැත්මට ගහ දැනගන්න ඕනද කාබන් ඩයොක්සයිඩ් ගන්න ඔක්සිජන් පිටවල කියලා ගහ දැනගන්න ඕනද? නෑනේ. එහෙනම් අපිත් මේ දැන් ඔයාගොල්ලෝ අර අපි හුස්ම ගත්තේ නැත්නම් ඉන්නේ මැරෙනවා කියලා. ඔව්. ඒකට හුස්ම කියන්නේ හම්බ වෙන එකක්ද හම්බ නොවන එකකින් අපි ජීවත් වෙනවා කියලා එකක් හදාගෙන ගැට ගහගෙන. අපි ගැට ගහන් ඉන්නනේ අම්බ නොවන දෙයකින් අපි හිතන් ඉන්නෝ ජීවත් වෙන්නේ හුස්ම නැවතුනොතින් මැරෙනවා කියලා. හුස්ම ගත්තොත් ජීවත් වෙන්නේ කියලා. අපි පන්දා පටන් හුස්ම ගන්න තමයි ජීවත් වෙන්නේ කියලා අපි හිතුවට අපි දන්නේම නෑ ඇත්ත කතාව. අපි කවදාවත් අපි හිතුවොත් මිසක් දන්නේම නෑ. දන්නේම නෑ. ඔව්. ඒකෝර අපි නොදන්නේ එකකින් තමයි හුස්ම කියලා අත්දැකලම නෑ. ඔව්. හුස්ම අත්දකිනවා නම් ඇත්තටම කියනවා නම් හැම වෙලාවෙම හුස්ම ගන්නවා නම් හැම වෙලාවෙම නහය තියෙනවා නම් ඒ කියන කය තියෙනවා නම් එහෙනම් මේ ගැටෙනකොට දැනෙනවා. ඔව්. ඒ කියන්නේ කවදාකවත් එහෙම දැනෙන්නේ නැහැ. නෑනේ. අපි එහෙනම් මේ දැන් බලන්න බලන්න නේ දැනෙන්නේ නැහැ. හරිද? ඔව්. ඒ දැනෙන්නේ නැහැ කියන්නේ අපි ඒ ස්වභාවය තුල ඉන්නන්නේ නෙමෙයි. ඔව්. ඒක ගැන කියන්නේ අපි දැන් මේ මොහොතෙන් නෙමෙයි මේ කියන්නේ මේ මෙතන නම් කියන්නේ මේ මොහොතේ නම් කියන්නේ. ඔව් දැන් අවදියෙන් කියන්නේ දැන් ඉතල කියන්නේ. දැනුත් හිතලා කියන්නේ ඒ කතාව. ඔව්. අත්දැකීමකින් නෙමෙයි එක කතාවක් කියන්නේ. අත්දැකලා නැහැ. ඔව්. දැන් ඔන්න හිතන්න දැන් මම අහන්න කලින් ඔයාලට හුස්ම ගැන අදහසක්වත් තිබුණ නැහැ මොකද්ද? හුස්ම තියෙනවද නැද්ද කියලා අදහසක්වත් නැහැ. හරිද? නෑ. ඔව්. ඒකවල බලන්න ඇත්තටම අපේ අදහසක් තියෙනවනේ මේම කයක් තියෙනවා කියලා. ඔව්. එතකොට අපිට අදහසක් තියෙනනේ මේ කයේ තියෙන නායර හුස්ම ගන්නවා කියලා අදහසක් තියෙනවා. හරිද? ඔව්. හැබැයි ඔය දෙක කතාවක් නිසා කොහොමකවදාවත් අත්දකින කතාවක් නෙමෙයි. නෑ. බලන්න ඕනේ එහෙම. ඔය කතාව අත්දකින්න එක නෙමෙයි. අපි හිතන් ඉන්නේ. ඕනේ තනි මුලාවක් නේ. තනි සිටිවිල්ලක් බොරු සිටිවිල්ලක්. අපි හිතන් ඉන්නවා මෙහෙම කයක් තියෙනවා. ඒකයි ජීවත් වෙන්නේ මෙන්න මේ හුස්ම වලින් කියලා. අපි හිතන් ඉන්න මිසක් ඕක අපේ අත්දැකීමක් නෙමෙයි. අත්දැකීම නෙමෙයි කියන්නේ මෙහෙම. අනේ නිකන් කියලා හරියන්නේ නැහැ. දැන් හිතන්න දැන් ඔන්න දැන් කය තියෙනවා අපි හිතට සාමාන්‍ය හිතන මට්ටමේ හිතුව කය තියෙනවා ඔක්කොම හුස්ම ගන්නවා කියන කතාවක් තියෙනවා. නමුත් බලන්න දැන් හුස්ම ගන්න බව දැනගන්නේ මතක් කරනකොට නේ. ඕනේ ඇත්තනේ න. ගන්න බව දැනගන්නේ මතක් කරනකොට. හොඳට බලන්න මතක් කරනකොටම උපදින්නේ ඇත්තටම මොන ආයතන? මොන ආයතනෙන්නේ? මන ආයතනේ. හරිද? දැන් බලන්න මන ආයතනය කියන්නේ හුස්ම දකින්න එකක්ද සිතයි සිතුවිලි කියන මට්ටම. හොඳට බලන්න. සිතයි සිතුවිලිනේ. ඔව්. සිතයි සිතුවිලි. එතකොට බලන්න එතෙන්දි කවදාකවත් කය කියන එකක් හම්බ වෙනවද එතෙන්දි? හිතන තැන. නෑනේ. එතකොට ගැට ගැහුවේ මන ඉතින් ගැට ගැහුවා කයට. එතකොට දැන් මම කියන්නේ කය කියන එකක් අත්දැකලාද ගැට ගන්නනේ. දැන් කය කියන එකක් ගැන අදහසක්වත් හුස්ම කියන එකක් ගැන අදහසක්වත් තිබුණාද මම මතක් කරන්න කලින්? නෑ තිබුණෙම නෑ. නෑ තිබුණෙම නෑ. ඔව්. ඒ කියන්නේ මම මතක් කරන්න කලින් කායකවත් හුස්ම කායක ගැටෙනවා කියලා ඒ වචන සෙට් එක එහෙම අදහසක්වත් තිබුණේ නෑ නේද? නෑනේ තිබුණේ නෑ. නෑ තිබුණේ නෑ. අදහසක්වත් තිබුණේ නෑනේ. තිබුණේ නෑ. ඔව්. ඉතින් බලන්න ඒ කියන්නේ කය පිළිබඳ අත්දැකීමක් පැවතිලම නැහැ. නෑ. ඔව්. එතකොට හිතනකොට තමයි අපිට තේරෙන්නේ කයක් තියෙනවා හුස්මක් තියෙනවා කියලා. ඔව්නේ. ඔව්. එතකොට ඒ හිතනකොට තේරෙන අත්දැකීම කයේ අත්දැකීමද මනසට සිතුවිලි කියන අත්දැකීම. මනස සිතුවිලි වලින්නේ ගත්තේ එක. ඒ අදහස ගත්තේ. ඒක මනස ඒ අදහසක් විතරයි මනසට ආපු අදහස. මනසේ චේත මනයි ධම්මයි. ඔව්. එතකොට බලන්න අර කයයි හුස්මයි කියන එක කවදද අත්දැක්කේ? නෑනේ ගැට ගහවලනේ. කොහෙන්ද දැන් ගැට ගන්න එහෙම එකක් හම්බෙලවත් නෑනේ. නෑ හම්බුනේම නෑ. හම්බෙලාව තිබුණේ නෑ. කවදාවත් හම්බෙලාම තිබුණ නැති එක. ඔව්. නේද මේ ගැට ගහන්නේ? ඔව්. ඒකනේ උදාහරණ මානසික ප්‍රත්‍යාම්දරන්ට කියන්නේ අතීතයේ දැනෙලත් නැති, මේ මොහොතේ දැනෙන්නෙත් නැති. ඔව්. අනාගතේ දැනෙන්නත් බැරි. ඔව්. අනාගතේ දැනෙන්නේ කියලා හිතන්නත් බැරි. ඔව්.
එතකොට එහෙම එකකට රාගයක් දේශයක් හටගන්නේද කියන්නේ අහන්න. ඔව්නේ. ඔව්. ඒ කියන්නේ කවදාවත්ම දැනීම කියලා එකක් අත්දකින්න බෑ කියලාම පෙන්නනවා. ඔව් නේද? අතීතේ දැනෙන්නත් නැති මේ මොහොතේ දැනෙන්නේ නැති අනාගතේ දැනෙන්නත් බැරි අනාගතේ දැනේ කියලා හිතන්නත් බැරි. ඔව්. කවදාකවත් ඔය කය කියන එක කවදාවත් අත්දකින්න පුළුවන් ද වේද? කය බෑ. හිතෙන්ම අත්දකින්නනේ. එතකොට ඒක කය අත්දැකීමක්ද මනසේ චේතනාවක් විතරයි. මනසේ ඒක විතරයි. එතකොට අත් නොදකපු මේක. අත් නොදකපු මේක මනසෙන් හිතන එක මොකද්ද? මඤ්ඤණාවක් නෙමෙයි. බොරුවක් නේ. තනි බොරුවක්. එතකොට පේනව නේද අර මායාවක්මයි කියන එකයි. මනස. අත් නොදකපු මේක අත්දැක්කා වගේ පෙන්නන කමම තමයි මායාව. හරියට අර පරේජෙත් අරන් පෙන්නනවා ලේන්සුවක් ඇතුලේ කවදාවත් පරේන්නේ නැහැ. හැබැයි ලේන්සුවකින්ම පරේනවා වගේ පේනවා. මැජික් නෙමෙයිද? මැජික් කියන්නේ නේද? මැජික්. එතකොට විඥානයේ මායෝපමංජ විඥානං කියන්නේ විඥානය කියනම මායාකාරය. හරිද? එතකොට බලන්න මෙතන බලන්න මැජික් එක කියන්නේ කවදාවත් අත්දැකලා නැති කයක් හුස්ම කියලා දෙකක් තියනවා වගේම පෙන්නනවා හිතනකොට. ඇත්තම තනිකර ඇත්ත නියම ඇත්ත නියම ඇත්තනේ හිතනකොට මේ කය තියෙනවා මේ මගේ කයට හම් වෙන හුස්ම හම් වෙනවා මේකනේ දැනෙන්නේ කියලා ගන්නවා එතුම් එහෙම කිව්වොත් හොයන්න බෑ නේද කවදාවත් මේ මනස මෙච්චරලා ජීවත් වෙන්නේ හුස්මෙන් තමයි කියලා මෙච්චරලා ජීවත් වෙන්නේ හුස්මෙන් කියලා හිතනවා ඊට පස්සේ අන්න අර මේ කුත් හිතනවා මෙච්චරලා හිටිය හුස්ම නිසා කියලා අම්මා කොටින්ම කියනවා ලැබපොම නැති අත්දැකීමක් ඔව් ගන්නව නිකන් ලයිව් කරලා දැන් තියෙනවා මාරයිනේ එතකොට මල්ලි දැන් ඒ උස්ම ගැන කිසිම හැඟීමක් තිබුණේ නැහැ. ඒතර ඕක සමානයි කයටත්. දැන් අපි කයෙන් මං උදේ ඉඳන් නැගිටලා මේ කයෙන් මං හිටියා කියලා හිතන්නේත් ඕකමයිනේ. ඕකමයි. ඕකමයිනේ. දැන් දන්නවද මේ දැන් උදේ රෑ ඉඳලා කයත් තිබුණාද මම හිටියද කියලා දන්නවද? නෑනේ. දැන් මම හැමදෙස්සම හිතුවේ නෑ මට අවුල් දෙයක් තියෙනවා අත් දෙකක් තියෙනවා ඔළුවක් තියෙනවා. මගේ වහුගඩු ටිකක් තියෙනවා මුත්‍ර පෙරනවා මගේ හાર્ට් එක තියෙනවා මම ලේ පම්ප් කරනවා පෙනහල් දෙකක් තියෙනවා උස්ම පෙරනවා කියලා මම ඔක්කො කිසි දෙයක් හිතුවේ නෑ උදේ නම් ඉතින් දැන් මම මතක් කරනකින් මම දන්නවා මගේ හાર્ට් එකෙන් ලේ පම්ප් කරනවා මගේ මේ කිඩ්නි වලින් මේ මුත්‍ර පෙරනවා මගේ පෙනහල් වලින් මේ ආස්වාස් ප්‍රාස්වාස් ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් ෆිල්ටර් කරලා මම හිතන් ඉන්නේ අනහරි දැන් මම හිතපු ගමන් මට මුළු කයම ඇවිලා කයක්ම මට තිබුණා මාරයි. එතකොට කයක් තියෙනවා මම තියෙනවා හුස්මක් තියෙනවා හුස්මෙන් ජීවත් වෙනවා කියන අදහස කොට නැහැ. එතකොට ඇත්තටම දැන් ගහට අදහසක් නැහැනේ කාබන් ඩයොක්සයිඩ් ගන්නවා ඔක්සිජන් පිට කරනවා කියලා අදහසක්ම නැහැ දැනුවත් භාවිකුත් නැහැ. හැබැයි එතන මොකද්ද ක්‍රියාවලිය සිද්ධ වෙනවා. හැබැයි ක්‍රියාවලිය ගහට අදාළ නැහැ. ගහ දන්නවද කාබන් ඩයොක්සයිඩ් ගන්නවා ඔක්සිජන් පිට කරනවා කියලා? නෑනේ. එතකොට මෙතන මේ ක්‍රියාවලියක් කියන එකක් හම්බ වෙලා තියෙන්නේ අපේ විඤ්ඤාණය. අපි තමයි මෙහෙම එකක් හදාගන්නේ. ඔව්. එහෙම නැතුව මෙතන මේ හුස්ම ගන්නවද මම හුස්ම පිට ගන්නවද කියලා කතාවක් මේ කයට අදාළ නැහැ. ඔව්. මේ කයට අදාළ එකක් නෙමෙයි අපි හදාගෙන තියෙනවා එහෙම එකක්. ඒ කියන්නේ වලි අපි ක්‍රියාවලි වලින් අපි හදා ගන්නවා මේ ලෝකය කය. ක්‍රියාවලි වලින් අපි හදා ගන්නවා. ඔව් අපි හැම ක්‍රියාවලියෙම කනවා බොනවා විදිනවා අපි කතා කරනවා නිදා ගන්නවා ඒ හැම තැනකම අපි හදනවා නේ මේ ක්‍රියාවලිය ලෝකය හදනවා අපි. දැන් ගහ ලෝකය හදන්නේ නැහනේ. ගහට ලෝකයක් ඇත්තෙත් නැහැ මුලක් ඇත්තෙත් නැහැ කඳක් ඇත්තෙත් නැහැ අතු ඇත්තෙත් නැහැ මල් ඇත්තෙත් නැහැ ගෙඩි ඇත්තෙත් නැහැ. ගහට ලෝකයක් හැදෙන්නේ නැහැ. ගහට ලෝකයක් නැහැනේ ගහ කියන කඳක් ඒකේ වතුරත් එනවා වතුර උඩට යනවා ප්‍රමාණස්ටේෂනය කරනවා ආහාර හදනවා එයාත් ආසෝ ඔක්සිජන් උඩට යනවා කාබන් ඩයොක්සයිඩ් පිටට යනවා එයාගේ මහ විශාල ක්‍රියාවලියක් එයාගෙත් ගෙඩි හැදෙනවා මල් හැදෙනවා ඒ කිසි දෙයක් එයා දන්නේ නැහැ ඒ වගේමයි නේ ඔව් අනිවාර්යයෙන් එතකොට අර ස්වභාවය අර දැනුවත් භාවය කියන එකෙන්ම තමයි අපිට මේ විඥානය කියන දැනෙන් තමයි අපි ලෝකයට බැඳලා තියෙන්නේ අර මානසික ක්‍රියාවලිය. ඔය ඇත්තටම කියනවා නම් දැන්
එතකොට මේ මානසික ක්‍රියාවලියක් වෙනම හැදිච්ච නිසා තමයි අපි යත් නොදකපු ක්‍රියාවලියක් හැදිච්ච නිසා තමයි සසර හැදෙන්නේ. දැන් ගහ මැරුණාම ගහට අදහසක් තියෙනවද? ගහ මැරිලා ගියා කොළ වැටලා එවෙලා ගහ මැරුණා. ඔව්. ගහට අදහසක් නැහැ නේද? ආයේ ගහ ගිහින් අසවදන උපත ලැබුවයි කියන කතාවක් ගහන්න නැහැ. ගහන්න නැහැ. අදින් දැන් අපි මෙහෙම ක්‍රියාවලියක් හදපු ඉන්න තමයි අපිට මේ සසර එකක් ගැට ගහලා තියෙන්නේ. ගිය ආත්මෙත් හිටියා, ගේ ජීවිතෙත් හිටියා. ඒනක් මම තමයි දැන් ඇවිල්ලා මෙතන ඉපදුනේ කියලා ගන්නවා. ඒතර මම ඉපදුනා අවුරුදු 50කට ජීවත් වුණා. ඊට පස්සේ මම මැරලා මම දිවි ලෝකීල ඉපදෙනවා. අතන් තිසන් ලෝකෙ ඉපදෙනවා කියලා මම බය වෙලා ඉන්නවා. දැන් මම කොහි ඉපදිද්ද දන්නේ නැහැ කියලා බය වෙලා. ඔව්. ඒකක් නෑ බොරුවක් නේ. එහෙම දෙයක් නෑ. ඒක රැවටීමක් නේ. ඔව්. මාරයි නේද? ඕක තමයි සම්මාදිට්ඨිය නේ. ඔව් ඒක හරියට දැක්කොත් එහෙම. එතකොට මන්නේ ඒ ක්‍රියාවලියක් එතෙන්ද අදාළ වෙලාම නැහැ. ඕනේ. ඒ ක්‍රියාවලියක් අදාළ වෙලා නැහැ ඒ කතාව. එතකොට ක්‍රියාවලියත් ගැලවුණ තැනකදී ගහත් එකයි මේකත් එකයි. ස්වභාව ධර්මය තමයි. ඔව් ඒකනේ අරහතේදී ස්වභාව ධර්මය කියන තැනටමපත් වෙනවා. ඒ කියන්නේ ඒ ස්වභාවය හම්බ නොවන ස්වභාවයකට එකතු වෙනවා. ඒ ස්වභාවයට යම් ස්වභාවයක් තියෙනවා නම් ඒ ස්වභාවයටම අනුගත වෙච්ච තැනදී එහෙම ස්වභාවයක් තියෙනවා කියන බවින්මත් දෙනවා. එහෙම හිතන බවලු මිදෙනවා. වෙනවා කියන්නේ ගහ වගේ බවට පත් වෙනවා. මේ මානසික ක්‍රියාවලිය අවසන් ඔව්. ඔව් ඒ මානසික ක්‍රියාවලිය කියන්නේ ඔව් රැවටිච්ච මානසික ක්‍රියාවලිය නැති වෙනවා. ඒ කියන්නේ මේ තනිකරම ස්වභාව ධර්මයේම තමයි මේ රැවටිච්ච මානසික ක්‍රියාවලියක් හින්දා මේ පැවැත්මක් ලැබිලා තියෙන්නේ. අන්න හරි. මේ කොහෙවත් නැති කරේ දාගත්තා වගේ තමයි මේ පැවැත්ම හැදලා තියෙන්නේ මේ මානසික ක්‍රියාවලිය නිසා. මෙතන එහෙම මේ තැනකින් තැනකට යන කතාවක් කොහෙවත් මෙතන නැහැ. එහෙම දෙයක් ඇත්තෙම නැහැ. ඒ කියන්නේ මම දැන් හිතුවොත් නේ මල්ලි ලැබෙන්නේ දැන් මම හිතුවොත් නේ ලැබෙන්නේ මට මොකක් හරි දෙයක්. හිතුවොත්මයි ලැබෙන්නේ නේ. ඔව් දැන් විපාකේ පවා අපි විපාකයක් තියෙනවා කියලා එකක් අපි හදාගෙන තියෙනත් ඒකෙන් දැන් කකුල කැඩෙනවා කියන එකේ කැඩීම කියන තැන කකුල් කතාවක්වත් ගියාත්ම කතාවක්වත් නැහැ. හරිද? ඔව්. හැබැයි අපි කැඩෙනවා කියන එකට ගැට ගන්නවා කකුල. හරි? ඒ විතරක් නෙමෙයි කකුල කැඩ ගවුවට පස්සේ ඒ පාර කකුල කැඩීම කියන කතාව නිකන් ඉතුරු වෙන්නේ නැහැ. කකුල කැඩුනේ ගිය ජීවිතේ බල්ලෙක්ගේ සතෙක්ගේ කකුල කඩපු නිසා කියලාම ගන්න. ඕ. එතකොට කර්මයක් ඒ අර බොරුවේ කොටසක් නේ. ඔව් මේ මුලායම කොටසක් නේ. ඒ කියන්නේ කර්මානුරූපව කලි කරපු එතන මල්ලි විපාක කියන තැන කොහොමද ගන්න? එතන විපාකත් බොරුවක්ද? එතන විපාක නෑ. ඉතින් විපාකයක් ඉතින් මෙහෙමනේ දැන් කකුල කඩනවා කියන කතාව ඇත්ත වෙනකොට ඔව් ගිය ජීවිතයේ සතෙක්ගේ කකුල කැඩුවා කියන කතාව ඇත්ත වෙනවා. ඔව්. ඉතින් ඒ ක්‍රියාව ඇත්ත වුණාම අර ඔක්කොම ඇත්ත වෙනවා. බලන්න ගිය ජීවිතේ සතෙක්ගේ කකුල කැඩුවා. මේ ජීවිතේ මගේ කකුල කැඩුණා කියනකොට ඔව් ක්‍රියාව ඇත්ත වෙනානේ අවස්ථා දෙකේ. ඔව්. හරි ක්‍රියාව ඇත්ත වුණාම ඔය දෙක එකට ගැට ගන්න. ඔව්. එතකොට එනවා මෙහෙම එකක්. ගිය ජීවිතේ කකුල කඩපු නිසා මේ ජීවිතේ කකුල කැඩුනා කියන එකක් හැදෙනවා. ඔව්. එහෙම නැතුව කකුල කියන එකේවත් කැඩුනා කියන එකේවත් සම්බන්ධයක් තියෙනවද? නැත්නම් නේද? දැන් කැඩෙනවා කියන අදහස තුල කකුලක් කියන අදහසක්වත් ඉපදිලා නැහැ නේද? හරියට දැක්ක. තිබුණේ නෑ නේ. කයක් ලැබුණේ නෑ නේ. අපි දැන් උස්ම ගන්නකොට හිතුවේ දැන් උස්මයි කයයි නහයයි මේ ඔක්කොම හිතුවේ හදාගත් හිතුවට පස්සේනේ මානසිකාරෙන්නේ හැදුනේ. එතකන් තිබුණේ නෑ නේ. එහෙම දෙයක් දන්නේම නෑ නේ. හිතමුවන්නේ හැදුනේ ඒක. ඒ වගේම කකුල අනිත ගිය ආත්ම කකුලක් මේ ආත්ම කකුලක් හිතුවට පස්සේ තමයි කකුල හම්බුනේ. දැන් කකුලක් හම්බ වෙනවා. දැන් ඔයාලට කකුලක් තියෙන බව නිකන්වත් දවසට එක සැරයක්වත් හිතනවද නෑනේ. දැන් මම කියන්නේ මහපට ඇඟිල්ලද දවසටම තියෙනවා කියලාවත් නැහැ කියලාවත් ඔය ආකාර දෙකකින් එක තරංගෙන්වත් හම්බුණාද? හම්බුන්නේ නෑනේ. කකුලේ මම හම්බුන්නේ නෑ. ඔව්. එතකොට ඒකනේ අර දැන් පස්සේ වෙන තැනමයි.
හිතන තරමයිනේ මූලික පස්ස මූලික සබ්බේ ධම්මා කියන්නේ. ඔව්. අපි එකපාරට හිතනකොට මානසිකාර සහ පස්ස මානසිකාර කියන දෙක තියෙනවානේ. ඔව්. පස්සේ මානසිකාරය මුල්දලා නෙමෙයිද ලැබෙන්නේ. ඒ කියන්නේ පස්ස අර ඒ කියන්නේ පස්ස මූලික සබ්බේ ධම්මා. මානසිකාර සම්භව සබ්බේ ධම්මා. ඔව්. ඔව්නේ. ඒ කියන්නේ මානසිකාරය සම්භව වෙලාමයි. ඔව්. යම් ධම්මයක් උපදී. හරියට හරි. එක කකුලද හුස්මද ඒක මානසිකාර සම්භව සබ්බේ ධම්මා. මාරයි නේ කියන්නේ මගේ කකුල මාවට ගිල්ලක් තිබුණාද නැද්ද කියලා එහෙම දෙයක් තිබිලම නැහැ. දන්නේම නැහැ. හිතපු ගමන් තමයි මට ලැබුණේ. දැන් හිතුවා දැන් ලැබුණා. දැන් බැලුවොත් දැන් තියෙනවා. ඔය දැන් බැලුවොත් දැන් තියෙනවා කියලා මම හිතනවා. ඒකනේ මේක අර අතරමං හන්දියේ මැජික් එක කියන උපමාව කිව්වේ හිතට. ඒක මේක ඉපදිච්ච වෙලාවට කොයි පැත්තෙන් බැලුවත් අල්ලන්න බෑනේ. බෑනේ. ෂි. දැන් හිතනකොට කකුල ඇඟිල්ලක් නැහැ කියලා හිතනද කොහෙලාවකත් මේ හිතන එකේ වෙලාවේ ආයි 100ක් ඇත්ත. ඔව් දැන් ඒකනේ අර කියන්නේ අතරමං හන්දියේ මායාකාරය කියන්නේ නිකන් ඒ කියන්නේ අතරමං හන්දියේ මායාව කියන්නේ කොයි පැත්තෙන් බැලුවත් අල්ලන්න බෑ කියන අර්ථය. ඔව් දැන් මම දැන් බැලුවම අපේ තියෙනවා. දැන් මට 100% ෂුවර් මම නෙගටිව් වලින් මම ජීවත් වුණා. අකුල තිබුණා. අකුල මම කොහොමද නැහැ කියන්නේ කියලා මම තර්ක කරන්න පුළුවන් මට ඕන තරම්. මගේ මේක තිබුණා නෙමෙයි. දැන් හුස්ම නැහැ කියන පැත්තට තර්කයක් දාන්න බෑ. හුස්ම තියෙන වෙලාවට මේ හුස්ම දැන් දැනෙන්නේ. ඒකෙන් දැනෙන හුස්ම තියෙනවා. ඒ තියෙන හුස්ම තමයි දැනෙන්නේ කියලා ගන්න. ඒක තමයි තිබුණේ. ඒකට තියෙන අනිවාර්යයෙන්ම ක්‍රියාව. එතකොට තමයි මේක තියෙනවා කියන බවෙම ගත්තාම මේ ආයි ඒක බොරුයි කියන්න බෑ. ඒකයි කියන අතරමං හන්දියෙන් බැලුවා මේක ඒක අරුපමාවක් තියෙන අතරමං හන්දියේ මැජික් කාර්යයකට සමාන කරලා තියෙන්නේ. ඔව්. කොයි පැත්තෙන් බැලුවත් හට ගන්න උපදින වෙලාවෙ බොරුයි කියන්න බෑ මේක කිසි කෙනෙකුට. ඔව්. දැන් බලන්න හීනේ බවෙන් හීනේ හම්බ වෙනකොට නින්දේ. ඔව්. ඒක හීනේ කියලා දැනගන්න මේ ලෝකෙ කිසි ජගතකට බෑ. බෑනේ. කාටවත් බෑ. හැබැයි නැගිට ගමන් හීනේ දැන් නින්ද නැගිට්ටා. ඔව්. හීනේ කියන්නේ හීන නැගිටලා කියනවා හීනක් දැක්කම හීන දැක්කම බය වුණා. මට මෙහෙම කවුද ගහන්න ආවා කියලා මම කියනවා. මට මම මරන්න ආවා මෙහෙම වුණා කියලා මම කියනවා. ඒ හීනේ ඇතුලේ බෑනේ. ඒක හම්බලා නෙමෙයි. අන්න ඒක තමයි කියන්නේ. ඒ කියන්නේ ඒක තුලදී ඒක කවදාවත් ඒක තුලදී ඒක දකින නුවණකින් මිස ඒක තුලදී ඒක හම්බ වෙනකොට ඒක බොරුයි කියන එක මුලාවක් කියලා කවදාවත් තේරුම් ගන්න බෑ. බෑ. ඒ කියන්නේ ඒක මුලාවක් කියලා වැටෙන්න නම් විඥාණයට එහා ගිය පිරිසිඳ දැක්මක් තියෙන්න ඕන. ඒකනේ විඥානයේ පිරිසිඳ දකින කමට ප්‍රඥාව කියන්නේ නොයේ හැකියාව. හරියට හරි. මාරියා ඔයාලා නිකන් අර වහලා තියෙන දෙයක් අරලා පෙන්නනවා වගේ මට දැන් පුදුමාකාර සතුටක් දැනෙනවා මේක ටික ටික මට තේරෙනවානේ කියලා. මම ටික ටික මම බහිනවා අතෙන්ට ටික මාරයි. අන්න ඒක තමයි කියන්නේ අර විඥාණයෙන් හදන එක. ඒ විඥාණයෙන් හදන එක බොරුවක් කියලා කවදාවත් හිතෙන්නේ නැහැ. දැන් අපි කියනවනේ ඔන්න මේ වෙලාව අපි කියනවා මොකද්ද දැන් කිව්වොත් හුස්ම කියන්නේ ඉපදිලා නැහැ කියලා අපි හිතනවා. ඔව්. හරි? දැන් ඕක ඇත්තටම කිව්වොත් ඔන්න මේ මල්ලි කියනවා මොකද කියලා. දැන් ඔන්න අපි හිතන ඕක ධර්මකාරණයක් නැත්තනේ. හුස්ම කියන්නේ ඉපදිලාම නැති එක. ඔව්. හරිද? අනේ හුස්ම ඉපදිලා නැහැ කියලා කියනකොටම ඔව්. ඇත්තටම හුස්ම කියන එක සම්බන්ධයෙන් ඉපදීමක් කතා කරන්න පුළුවන්ද අත්දැකලම නැත්නම්? බෑනේ අර හිතන්නේ පොඩි. අර සාස්වතේ ඉන්නේ උච්චේ සාස්වතේ. ඒ කියන්නේ හුස්ම කියන එක ඉපදිලාම නැහැ කියන්නේ හුස්ම ගැන දැනගෙන. දැනුමක් තිබිලා හුස්ම දැනගෙන. එතකොට හුස්ම ගැන නමුත් ඇත්තටම අපි අර බලපු සිද්ධිය හුස්ම කියලා කවදාවත් හම්බෙලා නෑනේ. ලැබිලම නෑ. ලැබෙච්ච නැති දෙයක්. ලැබෙච්චම නැති දෙයක්. එතකොට බලන්න අපි අර උච්ඡේද කියන්න ගිහිල්ලා අපි කියන හුස්ම කියන්නේ ඉපදිලාම නෑ. බැලුවට ධර්ම කාරණයක් වගේ පේනවා. බලන්න මේ ධර්මයේ මාරය වෙන හැටි. ධර්මයේ මාරය. දාදුදේ මල්ලි කෙනෙක් කාම්දුරුන් කෙනෙක්ගෙන් බලක් අහලා මට කිව්වා හුස්ම ඉපදිලාම නෑ. මම කෝක වැරදි. පාරක ඕක වචනෙන් කියන්න බෑ. අය වචනෙන් කියන්න බෑ කියන්නේ තමයි මොකක් හරි එකක් හිතේ තියෙනවා. ඒක කියන්න බෑ කියන එක. ඒක දරාගෙන. හරි ඒක දරාගෙන තමයි කියන්නේ වචනෙන් කියන්න බෑ කියලා. ඒ කියන්න බැරි දෙයක් තියෙනවා. අන්න බලන්න නේ නිත්‍ය සංඥා. දැන් සමහරු කියනවනේ ඕක නිරෝධය වචනෙන් කියන්න බෑ කියලා. ඒ කීමත් වැරදි කියලා උන දකින්නේ නැහැ. කියන්න බැරි දෙයක් තියෙනවා කියලා අරන් එයා. ඒක තේරෙන්නේ නැහැ. ඒක උච්චේ සාස්වතේ. උච්චේ සාස්වතේ ලෝකේ උච්චේදී. එතකොට ලෝකේ උච්ඡේදය කියන්නේ ඒක. නමුත් ඒක හරියට බලුවොත් එහෙම එක කවදාකවත්
අර සැබෑ උච්ඡේදය කියන තැනක් නෙමෙයි කතා කරන්නේ මේ තියෙන එකක් නැහැ කියන. මාරයිනේ. ඒ කියන්නේ ඉපදීම කියන වචනේ අරගෙන අපි කියන ඉපදිලා නැහැ කියලා. ඔව්. නමුත් අපි හුස්ම කියන එකේ ඉපදීමක් කතා කරන්න පුළුවන් ද අත්දැකලම නැත්තම් හුස්ම. ඉපදීමක් මැරීමක් කතා කරන්න බෑ. කතා කරන්නම බෑ. අන්න බලන්න අර ස්වභාවයට නොවන තියෙන කෙලාගේ කටින් ඉපදිලා නැහැ. ඇති වෙලා නැති වෙනවා. පැවතිලා නැහැ. ඔය කතා එකක්වත් එන්නේ නැහැ අන්න අරක දැක්ක කෙනා. එනමලි දැන් ඔය අවුත්තාන සම්පූතං උත්තාන භවිෂ්‍යති කියලා කියන්නේ පෙරනොතුයි මටගෙන ඉතුරු දුනා කියලා ඒකවත් කියන්න බෑනේ. ඒකවත් කියන්න බෑ නේද? නැත්තර ධර්මයක් අතහැරෙන්නේ ඒක. ඔව්. ඒක දුන්නේ අර ස්වභාවය කියන්න ඕන නිසා මිසක් ඒක ඇත්ත නෙමෙයි. ඒකත් ධර්මයේ දැක්ක කෙනාට ඒකත් බොරු වෙනවා. මුලාවේ කැල්ල. ඔව් ඒක උලා කට්ටි හිතන් ඉන්නේ එතන තමයි නිවන කියලා. එන්නේ පෙරනොතුයි මටගෙන එතන නිවන කියලා. එතන නෙමෙයි බුදුහාමුදුරේ ඒක දුන්නේ එතනින් අල්ල ගන්න පොයින්ට් එකක් නේ. පොයින්ට් එක අල්ල ගන්න දුන්නේ අන්න හරි. අම්මා මාරයි. එහෙම නැතුව ඒක තමයි අර මේ පවුර ඇත්ත වුණොත් එම පවුරේ පදිංචි වෙනවා. හරියට හරි. ඒකට වෙන්න හම්බෙන්නේ නැහැ. මට දැන් තේරෙනවා පවුර කියන්නේ මොකක්ද කියලා. ඒක අන්න හරි දැන් තේරුණානේ පවුර කියන්නේ මොකක්ද කියලා. ඒ වචන පවා දීලා තියෙන්නේ හරියට කිව්වොත් මේ මුලාව විග්‍රහ කරන සිස්ටම් එක තමයි ධර්මයේ. හරි. මුලාව විග්‍රහ කරන ටෙක්නික් එකක් කියලා හිතන්න. ඒ කියන්නේ හරියට අර කොරෝනා නැති කරන්න ඊට වඩා විස බෙහෙතක් දුන්නානේ. ඔව්. හරිද? ඔව්. ඔව්. ඒ වගේ තමයි. කොරෝනා නැති කරන්න දුන්නේ ඊට වැඩිය ප්‍රබල විසන්නේ. ඒ වගේ තමයි මේ මුලාව තේරුම් ගන්න දුන්න ඊට වැඩිය ධර්ම එකක් තමයි මේ දීලා තියෙන්නේ. ධර්මයේ කියන්නේ. මේකත් මුලාවක් තමයි. මේ කියන්නේ මුලාවෙම එක version එක. ඊට වඩා දියුණු එකක් ඊට වඩා සැර එකක්. ඔව් ඒක version එකක්. මුලාවෙම සැර version එක. ඔව් ඒක අන්න හරි සර්වේෂන් එක. අර කොරෝනා වලට දුන්න මේ ඉන්ජෙක්ෂන් එක වගේ තමයි. හරිද? එතකොට ඉන්ජෙක්ෂන් එක වැඩක් වෙන්නේ නැහැ නේද? අරක හොඳ වුණා පස්සේ. නෑ රෙඩි වෙනකොට ඉන්ජෙක්ෂන් විසිකලා දාලා යනවනේ යන්න. මොකද ඉන්ජෙක්ෂන් එකක් මේ සාප්පු දාන්නේ. ඒක තමයි දැන් මේක දැක්ක කෙනාට අර මේක දකින්න දීපු ටෙක්නික් එක වැඩක් වෙන්නේ නැහැ. ටෙක්නික් එක අතර. ඔව් ඒකට කිව්වේ පවුරෙන් ගිහලා ඒකට යන්න කියලා පවුර අතරලා දාන්න කියලා පවුර අතරලා ඒකට වෙන්න කියලා කිව්වේ. අතහැරෙන්න කියලා. දැන් බලන්න කට්ටිය පවුරු තියෙන කැල් කියන්නේ අල්ලන්න. ඔක්කොම ටික ඇත්ත වෙලානේ යාට. දැන් අර මල්ලිටත් අර දේශනාවක් ගිහිල්ලා ඇහුවාම කරුණ ඇත්ත වෙනවා. එයාට තේරෙන්නේ නැහැ දැන් එයා රැවටෙනවා අර ඇත්ත වෙච්ච කරුණු ටික එයා හිතනවා මේ අවබෝධයක්ද කියලා. එයා හිතන්නේ ඒක තමයි අවබෝධය. දැන් එයා කියනවා ඉපදිලා නැහැ කියන්නේ දෘෂ්ටිය. එතකොට පැවතිලා නැහැ කියනවා. ඉපදිලා නිරුද්ධ වෙනවා කියනවා. නැත්තම් ඉතුරු නැතුව නැති වෙනවා කියනවා. දැන් තේරෙනවද ඔය කියන එකක්වත් ඇත්ත නෙමෙයි. ඔක්කොම අර මුලාව තේරුම් ගන්න දීපු ටිකක් විතරයි. එතකොට මුලාවම නම් ඔය ටිකනොත් වෙන්නේ ඔය ටික ඇත්තද? නෑ. මුලාව අවබෝධ කරලා මේක අතරින්න දුන්නේ. මුලාව අවබෝධ කරලා මේක අතරින්න ඕනේ. අතරින්න ඕන. දැන් අර උස්ම කියන එක නුවණින්ම හරියට දැක්ක කෙනාට යාට පේන්නේ එහෙම එක කවදාවත්ම අත්දැකලම නැහැ. ඉතින් අත්දැකලම නැති එකක් විස්තර කරන්න බැරි නිසා ආසන්න වශයෙන් දීලා තියෙනවා ඒක හටගෙන නැහැ. ඉපදිලා නැහැ. ඔය කියලා තියෙන්නේ ඒක හම්බ නොවන බව. දැන් කට්ටිය කරන්නේ මොකද දන්නවද? ඉපදිලා නැහැ කියන එක ඇත්ත කරගන්නවා. ඒත් හටගෙන නැහැ කියන එක ඇත්ත කරගන්නවා. ඒක ඉතුරු නැතුව නැති වෙනවා කියන එක ඇත්ත කරගන්නවා. ඕක ඇත්ත කරගත්තාම මොකෝ වෙන්නේ? උස්ම ඇත්ත වුණා වගේ තමයි. ඇයි? හටගෙන නැති වෙච්ච එකක් තියෙනවා. ඉපදිලා නිරුද්ධ වෙන එකක් තියෙනවා. ඉතින් උස්ම තියුණත් එකයි අරක තියුණත් එකයි. ඔය එතන වැදගත්ම පොයින්ට් එක ඔයාගේ මාර පොයින්ට් එක මට වැදුනා. ඒ කියන්නේ දැන් උස්ම ගැන හිතපු ගමන් මන ධම්ම දෙකින් මානසිකාරයකින් තමයි මේ උස්සගත්තේ. මානසිකාරය තමයි කණෙක් කරේ ඇති බවට. එතකොට මානසිකාරය කරපු ගමන් ඇති බවක් කණෙක් කරා. පැවතීමක් කණෙක් කරා. පැවතු උදේ නම් පැවැත්ම දුන්නා. හරියට හරි. හම්බ වෙලම නැති එකකට පැවැත්මක් හැදුවා. දුන්නා. මම ඒක නෙගෙට් වෙලා ඉඳන් මම ඉතින් පැවැත්ම ඔව් කියන්නේ අන්න හරි. එතකොට පැවැත්ම හැදෙනකොට කාලේ හැදුනා. ඇයි? මං කාලිනුත් උස්ම ගත්තා. ඒ වෙලාවෙ නම් දැනුන්නේ නැහැ. දැන් උස්ම නම් දැනෙනවා. ඔන්න වර්තමානයේ. දෙකම හැදෙන එකට. එතකොට මං උදේ ඉඳන් දැන් වෙනකම් මගේ දවසක් තිබුණා කියලා මට හැදුවා. දම් දවසක් ගත කරා. හැදුවා. කලින් ඉඳන් උස්ම ගන්න නිසා ගත්තපු නිසා තමයි දැන් ඉන්නේ කියලා
අන්න පැවැත්ම හැදුනාර දන්නේ නැති පීරියඩ් එකට මොදේ ඉඳලා. මාරයිනේ. මේ වෙනකම්. මාරයිනේ. ඒ කියන්නේ මල්ලි මෙතන මම කියන ස්වභාවයක් ඇත්තෙම නෑනේ. මම කියන එක හැදෙන්නෙම ඒ සිතුවිල්ලත් එක්කනේ. ඒ සිතුවිල්ලත් එක්කනේ මම හැදුනේ එතකොට. අර නොදන්නකම්. අන්න හරි. අර නොදන්නම ස්වභාවයක් දැනගන්න ගිහිල්ලා නේද නැති මම හදාගත්තා. ඒකනේ. ඒ කියන්නේ මම කියන සිත හටගත්තෙම උස්ම කියලා හිතපුවම්ම ටග්ගල මම කියන හිත හටගත්තා. මම නැගිට්ටලියේ නම්ම දැන් වෙනකම හිටියා. මං හිටියේ උස්ම ගත්ත හින්දා නැත්තම් මම මැරෙනවා. මං අද ජීවත් වුණා. කියලා මට දවසකුත් හැදුවා. මමත් හැදුවා. කාලෙකුත් හැදුවා. උස්මත් හැදුවා. ඔව් නේද? අන්න එක හිතකනේ එක හිතක එක සිටිවිල්ලක. ඔව් ඔව් මාරයිනේ. ඒ සමස්තයම ගොඩ නැගිනවන්න අතන නොදැක්ක ගම. ඒ අර ටික ගන්නවනේ ඔක්කොම ඒ අර අපිට එනේව ඉපදිලා නැහැ. ඔය අටගෙන නිරුද්ධ වෙනවා. ඔය කතා එකක්වත් එන්නේ නැහැ නේද? අතන හරියට දන්නේ නැති බවම දැක්කොත්. නෑනේ මල්ලි දැන් එතකොට ඒ කියන්නේ නොදන්න බවක්මයි තිබිලා තියෙන්නේ. අපි නොදන්න බව නොදන්න නිසාමයි හිතලා තියෙන්නේ. අන්න මාරයිනේ. ඒ කියන්නේ මල්ලි මේ මොහොතේ තමයි මම හටගත්තේ. ඒ ඊතර තමයි මමනේ. ඒ සිතුවිලි මම. අන්න හරි. ඒ මුලාවෙන් දැනගන්න එකමයි නොදන්න කමට දැනගන්න එකමයි මම. ඒතර නොදන්න කමින්ම තමයි දෘෂ්ටිය තියෙන්නේ. නොදන්න කමින්ම තමයි ලෝකෙ හැදෙන්නේ. මාරයිනේ. දැක්කද අවිද්‍යාව ප්‍රත්‍යයෙන් සමස්තය මට ගන්න. ඒකකොට මම මට හටගන්න සිතුවිල්ල පාසා දැන් මම දැන් හිතනවා දැන් මම දැන් නැගිටලා ඇවිදිනවා කියලා මම ඒතර මමත් හැදෙන ලෝකෙත් හැදෙනවා. මම දැන් ඇවිදින නැගිටලා මම පල්ලෙහාට යනවා. මම එළියට යනවා. මම දැන් වත් වැඩක් කරන්න යනවා. ඒ හිතන සිතුවිල්ලෙන් මමත් හැදෙන ලෝකෙත් හැදෙනවා. ලෝකෙත් හැදෙනවා. ඉතින් මේක කන්ටිනියු එක දිගට වෙනකොට මේ දිගටම විඥාන චක්කු විඥාන සෝත විඥාන ජීව විඥාන ගාන විඥාන කාය විඥාන මනෝ විඥාන. ඉතින් මේ ඔක්කොම එකම විඥානේ අර එකම බල්බ් එකේ ලයිට් එකක් වගේ තමයි. පාරින් පාර එක පාට පෙන්නනවා. පාරකට ඇයි රූපයයි කියලා ලෝකේ හදනවා. රූප ලෝකේ. පාරකට කනයි සද්දයයි කියන දෙකෙන් සද්ද ලෝකේ හදනවා. රස ලෝකේ හදනවා. ගන්ධ සුවඳ ලෝකේ හදනවා. පාරමකාය පොට්ටබ්බ ලෝකේ හදනවා. එතකොට මේ ටිකෙන් ඔක්කොම මෙහෙම එතන හැදෙනකොට මේ පහම එකට ගැට කරනවාම සම්පූර්ණ දිගටම හිටපො මම කෙනෙක් හැදෙනවා. මේ අහපු මම තමයි දැන් දකින්නේ. අහපු දැකපු මම තමයි මේ දැන් දිවෙන් විඳින්නේ. නායෙන් විඳින්නේ කියලා මේ පහම එක්කෙනෙක්ගෙට එක අර හැමගෙම දෘෂ්ටි හැදෙනකොට ඒ දෘෂ්ටියට අර ඔක්කොම ගැට ගැව්වම මොකද වෙන්නේ? ආහන දකින්න දැනගන්න මම කෙනෙක් දිගටම ඉඳලා තියෙනවා. මාරයි මල්ලියෝ. අන්න කතාවට. ඔයා නම් වැඩන්නේ කිය මට දැන් මේ වෙහිච්ච එකක් විවර කරලා පෙන්නව මට දැන් හොඳට තේරෙනවා මේක ගැට ගහගෙන මේ මෙතන වගේ මේ ඇඟි ඇත්තම කියනවා මට බුදුමාකාර මේ හැඟීමක් එන්නේ. සතුටුයි කියන්නේ බුදුම සතුටක් නේ මට මේක පේනවනේ මල්ලි දැන් ඔයා කියන එක. මට පේනවා. ඔව් එතකොට එතන ගැට ගහන්නේ නේද? එතකොට අහන මමත් ඉන්නවා, දකින මමත් ඉන්නවා. ඔය හැමගෙම අහන දකින. එතකොට දිවට දැනෙන ආය, දිවට දැනෙන රස, නහයට දැනෙන ගඳ සුවඳ, කායට දැනෙන පොට්ටබ්බ. මේවත් ඔක්කොම හැදෙනකොට මම ඉන්න ඒ හැම තැනම මම හැදෙන. ඉතින් එතකොට මේ හැමදාම මම හදුනාම එතකොට තේරෙනවද? අන්න දිට්ඨ සුත මත හතර අධ්‍යක්ී මතර නිසාම එක දිගට ඒ හතරම විඳින මම කෙනෙක් දිගටම ඉන්නවා. මාර හිස්නේ. දැක්කද? තනි හිස්නේ. ඒක මම කියන බහයි බොරුවක් නේ. පට්ටපල් බොරුවක් නේ. දැන් මම උදේ නැගිටින මම ඉදු මමෙක් නෑනේ. මේ එහෙම කෙනෙක් ඉඳලා නෑනේ මගේ. ඇත්තටම තනිකර බොරුවක් නේ කියන්නේ. තනේ අර නොදන්න බව නොදන්න කමින් හැදෙන මානසිකාර ටිකෙන් තනිකර ගොඩනංවපු මායාවක් විතරයි. තනිකර මනෝ විකාරයක් විතරයි නේද? තනි මනෝ විකාරයක් නේ. තනි මනෝ විකාරයක්. බලන්න ගැට ගහපු වෙට දැන් ඒ නෑ. ඇහෙන් රූප දැකපු ටිකයි කනේ සද්දට උදේ නැගිටලා මං කාපුවා. මං ඇවිදපුවා. පුතාලා කතා කරපුවා. මං ගෙදර දැන් මේක වැඩ කරපුවා. මේ ඔක්කොම එකතු කරලා මට ලස්සන පික්චර් එකක් අද දවසේ තුනද මට මවන්න පුළුවන් දැන් මං නැගිටිපු ඉඳන් කරපු ටික ඔක්කොම මතකයි මට. ඔක්කොම මතකයි. අර මතකයේ විසින් ලස්සනට මමත් හදලා පුතත් හදලා ලෝකෙත් හදලා ලස්සන දවසකුත් හදලා බලන්න ලස්සන කතාවක් ගෙතිලා නැත කියලා. මාරයිනේ. අර එතන ගැට ගැහිලා දැක්කනම් ලෝකෙ හැදෙන්නේ නැහැ කියන්නේ මම හැදෙන්නේ නැහැ. ලෝකෙ හැදෙනවා කියන්නේ ලෝකේ මමයි දෙකම හැදෙනවා. රූපේ දැනගන්නකොට දකින්න හැදෙනවා, ශබ්ද දැනගන්නකොට අසන්න හැදෙනවා. ඉතින් බලන්න ආහන දැන අසන්න දකින්න දකින්න දැනෙන්න. ඉතින් මේ තුනම එක්කෙනෙක් කියලා ගත්තාම එතකොට ආහන දකින්න දැනෙන දැනගන්න හතරම විඳින එක්කෙනෙක් ඉන්න මෙතන.
දිගට. කන්ටිනියස් උදේ නම් ඉදපු කන්ටිනියුේෂන් එකක් තියෙනවා. අන්න හරි. ඒක තමයි භවය කියන්නේ. භවය කියන්නේ ඒකනේ භවය. පැවැත්ම. ඔව්. ඊට පස්සේ මෙන්න මෙහෙම දිගටම පවතින බවක් හම්බ වෙනවා. උදේ ඉඳන් ආගෙනත් හිටියා, සමහරලාට දැක්කා, සමහරලාට දැනුණා. ඉතින් ඒ ඔක්කොම ඇති බවට අදහසක් තියෙනවා. ඒ කියන්නේ දිගටම පැවතුණා කෙනෙක් මෙතන. ඒව විඳින්න. මාරයිනේ. අහන එක, දැනෙන එක, දැනගන්න එක විඳින්න මෙතන කෙනෙක් දිගටම පැවතියා කියලා හැදෙනවා. ඒ කියන්නේ භවය හැදෙනවා. ඉතින් මල්ලි බලන්න දැන් මගේ දැන් මේ ඒ හැදෙන ගැටේම තමයි ඊළඟට භවය හදලා දෙන්නේ. ඊළඟට ආයේ හැක් කනන්න ආයක් ඇතුව උපදින්නේ. හරි අහන්න දේවල් තියෙනවා කියන රාගය තියෙනවා. දකින්න දේවල් තියෙනවා කියන නිසා ඇහැට රාගය හැදෙනවා. ඒ කියන්නේ ඒ අර ඔය ටිකම නේද ආයේ ඊළඟට ඔව් සිතේ සිතුවිල්ල නේ සිතේ හිතුවිල්ල. ඒ කියන්නේ ඒකට තණ්හා කරපු හින්දා ඒකට බැරිච්ච හින්දා ඒකට ඇලිච්ච හින්දා ඒකේ ස්වභාවයක් හදන ස්වභාවයක් සිත සිතුවිල්ල ඔව් සිතුවිල්ල මනසිකාර ඒ සිතුවිලි ටිකම නේද අර හරියට ඒ සිතුවිලි ටිකම නේද සසර කියලා නැවත මේ ශරීරයක් හදන්න හේතු වෙන්නේ. එතකොට මල්ලි මානසිකාර්යයක්ම විතරයි නේ මේ සිද්ධ වෙන්නේ. මානසිකාර්යය විද්‍යාවයි නේ. මානසිකාර්යය විද්‍යාවයි. ඔව්. අවිද්‍යාව ඒ නොදන්න ස්වභාවයක් කියලා නොදන්න කමට මානසිකාර කරනවා. නොපවතින ස්වභාවයක් කියලා නොදන්න කම හින්දා. නොපවතින ස්වභාවයක් කියන ඔව් ඒක නොදන්න කම හින්දා විද්‍යාව මෙතන මේක බලන්න දැම්මලි මේ මාර වැඩේ. කියන්නේ දැන් කේස් තියෙනවා, දත් තියෙනවා, හම තියෙනවා, අතපය තියෙනවා. මේ ඔක්කොම පේනවනේ මට. ඔව් ඒකයි. ඒක හදන්නේ දැන් මේ සිතුවිල්ලක දැන් ඔයා කියන තර සිතුවිල්ලක සියුම්ම තැන සිතුවිල්ලකින් සිතුවිල්ලක් රවට්ටන තැනක දැන් මට මේ අල්ලනකොට මේ ගන්න ස්වභාවයෙන් මේ මට අහුවෙන මේ අතපය ඔළුව බුදුම වැඩක් නෙනේ. ඉතින් කවදාම බොරු වෙන ඉතින් ඒකට තියෙන අතකට තියෙන කකුලක් තියෙන හොස්මකට බෑ. ඒ කියන්නේ ඒක නිසාම නේද ඒව විඳින්න පුළුවන් ආයතන ටිකක් එක්ක නැවත කයක් හැදෙන්නේ. ඒක මාර වැඩක්. ඒක වෙන හැටි බුදුමනේ. විඥානයේ මායාව කියන්නේ ඒක හරියම ඒක නේද? මේ විඥානයේ මායාව කියන්නේ එහෙම දෙයක් හදන හැටි දැන් මේ අතපය ඇඟිලි මගේ මේ තියෙන්නේ මේ අල්ලුවම මේ ඔක්කොම අහුවෙන්නේ. අන්න ඒකනේ. ඉතින් අපිට තේරෙනවද මේ එතන හැදිල්ලක් කියලා. දැන් ඇත්තම කියනවා ශුන්‍යයි. හිස්. ඇත්තම කියනවා ශුන්‍යයි. හිස්. සිතුවිල්ලක් විතරයි. ඔව් ශුන්‍යයි කියන කොටත් ආයි මොනවද ශුන්‍යවොත් අතපය මේව ශුන්‍යයි කියලා එනවා. ඒකත් වැරදි කියලා දකි. ඒක උචේ ඒකතනකොට ඔයාලට läග ගන්න බෑ. läග ගන්න තරක් නෑ. ඔව් läගීමක් කරන්නම් බෑ. අභෞවයයි. අභෞවය ඔය ශුන්‍යයි කියන ඒවා ඔය කියන කතාත් ඔක්කොම ලෝකයා දන්නේ. ශුන්‍ය වෙච්ච දෙයක් තියෙන. මොකද ශුන්‍ය අතපය ඇඟිලි ශුන්‍ය. ශුන්‍ය. ඒ වගේ ශුන්‍ය. තීරවේ ශුන්‍ය. ඔව්. ඒක ශුන්‍ය භවෙන් අතපය තියෙනවා. මම අහුව ශුන්‍ය මොනවද කියලා නෑ අතපය ගොඩේ ශුන්‍ය. මාරයිනේ. අර ශුන්‍ය චූල ශුන්‍ය සූත්‍රයේ බුදුහාමුදුරුවෝ පටන් අරගෙන ඔය මේ අරණ සංඥා පටන් අරගෙන ඊට පස්සේ බ්‍රාහ්ම සංඥාව අරණ සංඥාව කියලා ඕම ඇවිල්ලා නේව සංඥා ඥා සංඥා ගිහිල්ලා එන දරුණු මේ ඊට පස්සේ ඇවිල්ලා අන්තිමටම ඇස කන නාසය දිව කය මනස කියන සලආයතන නුත් මිදිලා මේ අනුත්තර චූල මොකද්ද මේ පරමාණුත්තර ශුන්‍යතාවය කියන තැනකට කියනවා. අය පරම ශුන්‍යතාවය කියන්නේ බිඳුවවත් නොලැබෙන තැන. අන්න හරි. ඒ කියන්නේ දැන් අර නිින්දේදී නිදි නැහැ කියන කතාව තමයි ශුන්‍ය කියන්නේ. ඔව්. ශුන්‍ය කියන්නේ. ඔව්. ඒකත් තවත් ලැබීම. එහෙනම් අපි කියනකොට නිින්දේදී නිදි නැහැ කියලා අපිට තේරුණායි කියලා කිව්වොත් ඒතර නිදි නැහැ කියන එකත් තව ලැබීම. නැති බවත් ලැබීම. මොකද නැති බව කියන එකක් හම්බ වෙන්නේ නැත්නම් අපි කියනවා නම් එතන ශුන්‍යයි කියලා නිින්ද කියන එක අපිට ශුන්‍ය භවෙන් නිින්ද ලැබිලා. ඔව්. නිින්ද නැහැ කියන්නේම නිින්ද ලැබිලා ශුන්‍යතාවෙන් නිින්ද ලැබිලා. අන්න හරි. ඔය එතකොට අර ශුන්‍යයි කියන අදහසක් ගැලවෙන්න ඕන. හරියට දැක්කොත්. ඒකනේ පරමාණුත්තර ශුන්‍යතාවය කියන්නේ එහෙනම් අස්වභාව ධර්මය. අන්න හරි ස්වභාව ධර්ම. එච්චර අර ගහ වගේ ස්වභාවය. ඔව්. අම්මා මාරයිනේ. මෙහෙම ස්වභාවයක් ටිකක් හිතනවා. ඔව්. සාදු මාර තනක් වගේ පෙන්නේ. ඒතර මට දැන් අතර බුදුහාමුදුරුවෝ කියනවා නේද මේ චක්කු මොකද්ද මේ ඇස පුරාණ කර්මයක්, කන පුරාණ කර්මයක්.
ඒ පුරාණ කර්මයක් කියලා කියන්නේ මොකද? එතන අපි පාරුව ගත්තොත් ඉතින් පාරුවෙන් මොකද දෙන අදහස එතන? ඉතින් මෙහෙමනේ. ඉතින් ඒක තමයි කර්මය කියන එක ක්‍රියාව කියන එක දැකපො නැති නිසා. හොඳ? ඔව්. දැනුත් මට අසක් කම්ම වෙනවා තියෙන බව. ඔව්. ඒක ක්‍රියාව පිළිසිඳ නොදැකීම නිසා අසක් කම්ම වෙනවා. ඔව්. ඉතින් හරි එතකොට ඒක තමයි. එතකොට පෙර නොදැක්ක නිසා තමයි මේක හම්බ වෙලා තියෙන්නේ. පෙර මේ ක්‍රියාව පිළිසිඳ නොදැක්ක කමිටි නැහැ කරන්න ආයෙත් තාපෝ හම්බ වෙනවා. ඒතර ලැබෙන්නේම ඒක තමයි සසර විස්තර කරලා තියෙන්නේ. සසර විස්තර කරලා තියෙන්නේ. ඒ විස්තර කරලා තියෙන වෙන මොකද නෙමෙයි සසර. සසර. ඒක පිළිසඳ නොදැක්ක නිසානේ අද හම්බෙලා තියෙන්නේ ආයෙත්. ඔව්. ඒ කියන්නේ ක්‍රියාවක්ම ලැබෙන්නේ. ඉවිලා නෙමෙයි. ඔව්. ක්‍රියාවක්ම ලැබෙන්නේ. ක්‍රියාවක්ම තමයි සිද්ධ වෙන්නේ. ක්‍රියාවක් සිද්ධ වෙන්නේ ස්වභාව ධර්මයේ. අර ක්‍රියාව නොදකපු නිසාම තමයි අද ක්‍රියාව තියනවා කියලා හම්බ වෙන්නේ. හරියට. ඒක නෑට ඇත්ත කනත් ඇත්ත ඔක්කොම ඇත්ත. ඒ ඇත්ත වෙලා තියෙන්නේ අර කලින් ජීවිත ක්‍රියාව පිළිසිඳ දැකලා නැති නිසා. පිළිසිඳ දැකපු කෙනාට ක්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. ක්‍රියාවල් ටික ඔක්කොම නිශ්චිත වෙලා යනවා. අන්න හරි. කර්මයක් හැදෙන්නේ නැහැ. කර්මක්ෂය. සක්ෂේන. හරියට හරි. දැන් මේ දැන් ඔය කියපු තැන දැක්කොත් කීයද දැක්කොත් මේක මානසිකාරයෙන් මේ සකස් වෙලා රැවටීමක් කියලා දැක්කට පස්සේ එයාට ක්‍රියාවක් සිද්ධ වෙන්න හේතුවක් නැහැ. මොකද එයා දැක්කනේ පිළිසිඳ දැක්කනේ. එතකොට අපි ඇහෙන් දැක්කා ඒක ඇත්තමයි. කනෙන්මයි අහුවේ. ඇහිම ඇත්තමයි. දිවෙන්මයි දැනුනේ. ඒක ඇත්තමයි. නයෙන් දැනුනේ. ඇහිම ඇත්තමයි. ඔව්. ඒක ගන්නව දාරක දැක්කොත් මානසිකාරයක් විතරමයි කියන්නේ. ඈනි. හැදෙන්නේ නැහැ. ඒක නොදකින නිසාමයි මෙතන කර්මයක් කියලා හැදෙන්නේ. ඒක හැදිච්ච නිසාමයි නැවත උපදින්නේ. ඒකයි පුරාණ කර්මයක්. මාරය. මට ක්‍රිස්ටල් ක්ලියර් මම තව ඔව් මම දැන් තව ඕක මම රෙකෝඩ් කරගත්තා. මම ආයෙ අහලා හොඳට පත්‍යම් කරගන්නම්. ඔයා මට මේ පෙන්වන්න දරන මට පේනවා මගේ මල්ලි. ඔයාට සාදු. ඔයාට නම් මේ පුදුමාකාර විනක් මේ සිද්ධ වෙන්නේ. මම දන්නේ මට උතන පොඩ්ඩක් අර ඔයාලට කිව්වේ ඔයා කිව්ව කතාවත් 180ක් දැක්කා. අනිත් 180 මට පොඩ්ඩක් වැහිලා තිබුණේ. දැන් ඔයා මට ඒක විවර කරා. ඒක තමයි පෙන්නන්නේ දැන්. මම කතා කරන්නේ අම්බලා. හරියට හරි. අනේ ඔයා නම් මාර පිනක් කරගන්න මේ. අයියට ගොඩක් පින් අද අර උදව් කරාට මම මොනවද ඒවා අම්බාට අරන් දුන්නාට. අනේ නෑනේ මම ඒක ඔයාට මම මේ මම කරන්නේ